මින් මතු අප හමු නොවේ. සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් ආත්මයන්හි එක්ව සිටි මා ඔබ වහන්සේ දකින අවසන් මොහොත මෙයයි. යශෝධරා භික්ෂුණීන් වහන්ස, ඔබ තරම් පින්වත් ස්ත්‍රියක් මාගේ බුද්ධෝත්පාදයෙහි තවත් නැත. මතු ලෝකවාසී වූ රාහුල මාතාව කෙසේ වූ කෙනෙක් දැයි සැක සංකා උපදවනු ඇත. එබැවින් අප්‍රසිද්ධව නිවන් පුර නොගොස් ප්‍රාතිහාර්ය පා ලෝකවාසීන්ට ආනුභාව දැක්වූ පසු පිරිනිවනට අවසර දෙමි. පෙර නොයෙක් ජාතියෙහි කීකරු වූවාසේ මේ අවසන් මොහොතේ ඔබ වහන්සේට කීකරු වී ප්‍රාතිහාර්ය පාන්නෙමි.